ඔන්න ආපහු දවස් කීපයකට පස්සේ තවත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මාකට් එකට ඉන්ට්‍රස්ට් රේට් එන්න තියෙනවා. මාකට් එකට ඉන්ට්‍රස්ට් රේට් එන්න තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේ යුරෝ USD chart එක 4 hour. එතකොට යුරෝ USD 4 hour chart එක ගත්තාම ලොකු accumulation එක තමයි මාකට් එකේ තියෙන්නේ මේ වෙනකොට. ඒකට මේ accumulation එකේදී අපිට දැනගන්න පුළුවන් මාකට් එක මොන වගේ පොයින්ට් එකකට යන්න පුළුවන්ද කියලා. මොන වගේ පොයින්ට් එකකට යන්න පුළුවන්ද කියන එක අපිට පොඩ්ඩක් අනුමාන කරගන්න පුළුවන්. අද ඉන්ට්‍රස්ට් රේට් එකත් එක්ක මාකට් එකේ දැනට මාකට් එක අපිට බැලුවල්මට පේනවා සෙලර්ස්ලා වැඩි කියන එක. එතකොට මම ඔයගොල්ලන්ට මෙතන ඉඳලා පෙන්නලා තියෙනවා ලෙවල්ස් කිහිපයක්. මෙන්න මේ ලෙවල්ස් ටික ගොඩක් වැදගත්. මම හිතනවා පේනවා ඇති කියලා මෙන්න මේ ලෙවල්ස් ටික. එන්නේ ඉන්ට්‍රස්ට් රේට්. ඒතකොට මේ තියෙන තැනත් එක්ක මාකට් එකේ අපිට පොඩි ප්‍රශ්නකාරී ගැටලු කිහිපයක් තියෙනවා. ඒක තමයි එකක් මාකට් එකේ තියෙන තැන එච්චර හොඳ නැහැ. මාකට් එකේ නිවුස් එකත් එක්ක තියෙන තැන එච්චර හොඳ නැහැ. ඒතකොට මෙතන කොන්සොලිඩේෂන් එකක් අංක 1ට මෙතන වෙන්න පුළුවන් සිද්ධිය තමයි මාකට් එකේ මේ යට ලෙවල් එකෙන් නිවුස් එක කිට්ටුව බවුන්ස් එකක් කරා මම මෙතන ගහලා තියෙනවා රීටෙස්ට් ඇන්ඩ් ඩිස්කවුන්ට් ප්‍රයිස් කියලා. ඒ කියන්නේ 0.1.086 0.7 කියන ලෙවල් එක හරහා මාකට් එක අනිවාර්යෙන් සෙල් මූවමන්ට් එකක් තියොත් මේ ලෙවල් එකට වෙනකම් මාකට් එක සෙල් එක කන්ටිනියු වීමේ හැකියාවක් තියෙනවා. දැනටමත් මම එන්ට්‍රි එකට එන්ටර් වෙලා තියෙනවා. මම එන්ටර් වුණේ මේ වගේ මේ හරියෙන් වගේ. එතකොට යුරෝ එකේ මෙන්න මේ සිද්ධිය තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මේක තමයි එක සිනාරියෝ එකක්. මාකට් එකේ ඇත්තටම සෙල් එකට බර වැඩි. මේ විදිහේ දෙයක් වෙන්න ඉඩකඩ තියෙනවා. මාකට් එක තියෙන තැනත් එක්ක දැන් ගැටලුවක් තියෙන හරියට අපිට ඩිසිෂන් එකක් ගන්න බෑ. මොකද මාකට් එක අද දෙපැත්ත වුණත් ගන්න හැකියාවක් තියෙනවා. ඒකෙදි මේ මාකට් එක මේ විදිහේ තමයි එක සිනාරියෝ එකක් තියෙන්නේ. අනිත් එක තමයි මාකට් එක නිවුස් එක එනකොට මාකට් එක මේ පල්ලයට එන්න පුළුවන්. පල්ලේ ඇවිල්ලා නිවුස් එක කිට්ටුව මාකට් එක මෙහෙම රේන්ජ් බවුන්ස් එකක් සිද්ධ වෙන්න පුළුවන්. මෙහෙම සිද්ධ වෙලා මාකට් එක එකපාරටම කඩාගෙන විඳගෙන බයි මූවමන්ට් එකක් මේ රීටෙස්ට් ඩිස්කවුන්ට් කියන ප්‍රයිස් එකට ගිහලා අහපව මෙන්න මේ වගේ දෙයක් බලාපොරොත්තු වීමේ හැකියාවක් තියෙනවා. කෙසේ වුණත් මෙන්න මේ ලෙවල් එක මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එක මාකට් එක බයි වුණොත් හෝල්ඩ් වෙන්න ඉඩ කඩක් තියෙනවා. මාකට් එක සෙල් වුණොත් නම් මේ ලෙවල් එක කඩනවා. මේ ලෙවල් එක තමයි ආයි මාකට් එක ඇවිල්ලා නවතින්න ඕනේ. සෙල් වුණොත් සෙල් එක කන්ටිනියු වුණොත්. ඔන්න ඕක ටික තමයි මේ යුරෝ USD එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට මෙන්න මේ සිනාරියෝ දෙකෙන් එකක් තමයි වෙන්නේ ඊට කඩක් තියෙන්නේ. අද පොඩ්ඩක් අර හරියටම ඩිසිෂන් එකක් දෙන්න අමාරුයි මේ මාකට් එක තියෙන පොයින්ට් එකත් එක්ක. මාකට් එක තියෙන තැනත් එක්ක ඉතර මේ ෂුවර් කරන්න අමාරුයි. ඒත් අපිට පුළුවන් මාකට් එකේ නිවුස් එක රිලීස් වෙන්න විනාඩි 5කට 10කට කලින් හරියටම මොන පැත්තටද මාකට් එක බයර්ස්ලාද ගන්න සෙලර්ස්ලාද ගන්න කියන එක අපිට හරියටම අඳුර ගන්න පුළුවන් නිවුස් එක රිලීස් වෙන්න විනාඩි 5කට 10කට කලින්. මෙන්න මේක තමයි යුරෝ USD එකේ අපිට බලා ගන්න පුළුවන් දේ. අපි බලමු පොඩක් ගෝල්ඩ් එක. ගෝල්ඩ් එකේ ලෙවල්ස් කීපයක් ලකුණු කරගත්තා. මෙන්න මේ ලෙවල්ස් ටික. ඒකට දැන් ගොඩක් අයට ප්‍රශ්නයක් ඇති යුරෝ USD එකේ නෑ හිස්ටු ඕල් ටයිම් හයි එකක් හදලා තියෙනවා. ඒකට යුරෝ එකේ මෙන්න මේක තමයි වෙන්න පුළුවන් හැකියාව. මෙන්න මේ ටික කොන්සොලිඩේෂන් වෙන්න හේතුව තමයි මාකට් එකේ මේ පොයින්ට් එකේ වොලියුම් එක ඇත්තටම වැඩි. ඒ කියන්නේ බයස්ලාද සෙලර්ස්ලාද මාකට් එක ගන්න කියලා මෙතෙන්දී තීරණය කරන්න යනවා. අන්න ඒක හේතුව නිසා මෙතන පොඩ්ඩක් මාකට් එක දඟලනවා. එතකොට අද මාකට් එකේ සිනාරියෝ එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මාකට් එක ඇත්තටම නිවුස් එක එනකම් මේක රේන්ජ් කරලා මාකට් එකේ නිවුස් එකත් එක්ක බයි වෙන්න ප්‍රවණතාවය වැඩි ඩොලර් ඉන්ඩෙක්ස් එක. එතකොට ඒකත් එක්ක ගෝල්ඩ් එකේ
සෙල් එකක් යෑමේ හැකියාවක් තියෙනවා. එහෙම සෙල් එකක් යනවනම් මේම නිවුස් එක එනකම් මාකට් එක රේන්ජ් වෙලා මේ උඩ මම ඇඳලා තියෙන ප්‍රයිස් එක 2165 හෝ ඊට පහළින් මාකට් එක සෙල් වීමේ හැකියාවක් තියෙනවා. එලෙහිම සෙල් වුණොත් මෙන්න මේ 2109ට වගේ මාකට් එක සෙල් එක කන්ටිනියු කරන්නේ හැකියාවක් තියෙනවා. මෙතන තවත් ප්‍රශ්නයකට තියෙන්නේ මාකට් එකේ මෙන්න මෙහිම දෙයක් වෙන්නත් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ මාකට් එක මේ තියෙන තැනත් එක්ක අපිට ඇත්තටම ඩිසිෂන් එකක් ගන්න පොඩ්ඩක් අමාරුයි. අපිට හරියටම ගන්න පුළුවන් නිවුස් එකට විනාඩි 5ක් 10ක් තියෙනවා. ලොන් ටර්ම් ඩිසිෂන් එකක් බැලුවොත් මේක මේ විදිහට හෝල්ඩ් වෙවි තිබිලා මේ නිවුස් එකෙන් මාකට් එක ඩිස්කවුන්ට් එකක් ගත්තොත් මේ විදිහට මේ උඩ හරිය මේ ප්‍රයිස් රේන්ජ් එකෙන් මෙහෙම සෙල් එකක් ගන්න පුළුවන්. මොන විදිහට ඒ කියන්නේ මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එක මාකට් එකේ ආය හෝල් කිරීමේ හැකියාවක් තියෙනවා. හෝල් කරලා සෙල් කිරීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේ රේන්ජ් එකට එනකම් මාකට් එක සෙල් වෙන්න පුළුවන්, සෙල් එක කන්ටිනියු වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් තමයි අපිට ගෝල්ඩ් එකේ බලා ගන්න පුළුවන්. ඇත්තටම මේ අද මාකට් එක තියෙන තැන අපිට පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න අමාරුයි. ඒකට අපිට විනාඩි 5ක් 10ක් වගේ යනකොට තමයි අපිට ඒක හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් මොන වගේ දෙයක් වෙයිද කියලා. ඒකට මේ වගේ දෙකක් වෙන්න පුළුවන්. තව ගෝල්ඩ් එකේ එක ප්‍රශ්නයක් තියෙනවා. ගෝල්ඩ් එක ලේසියෙන් අනිත් මාකට් එක්ක එච්චර යන්නේ නැහැ. ඒකට ගෝල්ඩ් එක තනි ගමනක් තමයි යන්නේ. ඒකට මේ තාක් දුරට ආපු බයස්ලා මාකට් එකේ බයස්ලා මේ තාක් දුරට ඇක්ටිව් හිටියා. ඒකට බයස්ලා දැන් ඇත්තටම වීක් වෙලා තියෙනවා. අපිට ඒක මාකට් එක දිහා බලපුවාම පේන්න තියෙනවා බයස්ලා වීක් වෙලා තියෙනවා. ඒකත් එක්ක මෙතන තරඟකාරීත්වයන් නිර්මාණය වෙලා තියෙනවා. කවුද ඊළඟට මූවමන්ට් එක ගන්නෙ? බයම ගන්නවද නැත්නම් සෙලර්ට මූවමන්ට් එකක් දෙනවද කියලා. එතකොට මෙතන බලපුවාම මාකට් එක දැන් බයි වෙලා තියෙන රේන්ජ් එක වැඩි. එතකොට මේකත් එක්ක මාකට් එකේ අනිවාර්යෙන් බයස්ලා ඩිස්කවුන්ට් එකක් බලාපොරොත්තු වෙන්න. එතකොට ඒ ඩිස්කවුන්ට් එකට අදාළව මාකට් එක මේ මම දාලා තියෙන මෙන්න මේ රේන්ජ් එකට එන්න පුළුවන්. 2100 කියන මේ රේන්ජ් එකට 100 110 වගේ මේ රේන්ජ් එකට එන්න හැකියාවක් තියෙනවා. නිවුස් එකත් එක්ක එහෙම වුණොත් ආපහු මාකට් එක බයි ට්‍රෙන්ඩ් එක කන්ටිනියු වෙන්නත් පුළුවන්. දැනට මෙන්න මේ ටික තමයි අපිට බලා ගන්න පුළුවන්. මේක බයි එක කන්ටිනියු වෙන්න තව chance එකක් තියෙනවා. ඒක හැබැයි ඩිස්කවුන්ට් එකක් කියලා මට හිතෙනවා. මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. මේ ලෙවල් එකට කඩලා ඕල් ටයිම් හයි එක ගලවලා සෙල් එකක් කන්ටිනියු වෙයි කියලා මට පොඩි එහෙම අදහසක් තියෙනවා. ඒ වුණත් දැන් මේ තියෙන තැනත් එක්ක මාකට් එකේ බයස්ලා වීක් වෙලා තියෙනවා. මාකට් එකේ බයස්ලා මේ තියෙන පොයින්ට් එකත් එක්ක වීක් වෙලා තියෙන්නේ. අන්න ඒක අපිට ගොඩක් වැදගත්. මේ මොකද ඉන්ට්‍රස්ට් රේට් කියන එක කොහොම ආවත් මේ තියෙන තැනත් එක්ක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මොකද ඒකට හේතුව දැන් වෙනදා නම් මාකට් එකට නිවුස් එකක් එනකොට මාකට් එක කන්ටිනියු කරන්නේ එක්කෙනෙක්. එතකොට අද බලනකොට අද සිටුේෂන් එක දිහා බලපුවාම මාකට් එකේ දෙගොල්ලම ඉන්නවා. මේ දෙගොල්ලම ඉන්න එකෙන් අපිට මෙතන කොන්සොලිඩේෂන් එකක් රේන්ජින් මාකට් එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඕනින්න පෙයා ඒක රේන්ජින් මාකට් එකක් බලාපොරොත්තු වීමේ හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මම මේ පෙන්නලා දීලා තියෙන විදිහට ගෝල්ඩ් එකේ සහ යුරෝ එකේ මම පෙන්නලා තියෙන විදිහට ගෝල්ඩ් එක සහ යුරෝ එක මාකට් එකේ මේ විදිහ දෙයක් වීමේ හැකියාවකුත් තියෙනවා. අපි ඕනනම් ඩික්සි ඩොලර් ඉන්ඩෙක්ස් එක ඕනනම් බලන්න පුළුවන්. අපි ඒකත් බලමු. මේ තියෙන ඩොලර් ඉන්ඩෙක්ස් එක. ඒක ඩොලර් ඉන්ඩෙක්ස් එක දිහා බලපුවාම ඩොලර් එක තමයි මේකෙන් පෙන්නන්නේ ඩොලර් එකේ හැකියාව කොහොමද කියලා මාකට් එකේ. මේක බැලු බැලමට අපිට පේන්න තියෙන දේක් තමයි බයස්ලා වෙලාසනම ඇක්ටිව් වෙලා තියෙනවා. මෙන්න මේ පොයින්ට් එකේදී අපිට ඒක පේන්න තියෙනවා. මෙන්න මේ ටික බයස්ලා වෙලාසනම මෙන්න මේ පොයින්ට් එකේදී ඇක්ටිව් වෙලා තියෙනවා. ඒකත් එක්ක මාකට් එකේ සිද්ධ වෙන්න පුළුවන් දෙයක් තමයි අර මම කිව්වේ. දැන් මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලා බලපුවාම අපිට පේන්න තියෙන දෙයක් තමයි මෙන්න මේ ලෙවල්. මෙන්න මේ ලෙවල් එක ගොඩක් ඉම්පෝටන්ට් ලෙවල් එකක් වෙනවා. සහ
මේකේ මෙන්න මේ රේන්ජ් එකම තමයි අපිට ගන්න වෙන්නේ. මෙන්න මේ රේන්ජ් එක. මොකද මේ රේන්ජ් එකට අදාළව මාකට් එකේ සිද්ධ වෙලා තියෙන දේත් එක්ක පැහැදිලිවම අපිට බලා ගන්න පුළුවන් නිවුස් එක කිට්ටු වෙනකොට දැන් ඩොලර් ඉන්ඩෙක්ස් එක බයි වෙනවා. ඩොලර් ඉන්ඩෙක්ස් එක බැරි වෙලාවක් නිවුස් එක කිට්ටු කරලා මාකට් එකේ මේ හරියට ඇවිල්ලා මේ හරියේ මාකට් එක හෝල්ඩ් වුණොත් නිවුස් එකත් එක්ක මාකට් එකේ සෙල් එකක් වෙන්න පුළුවන් මේ වගේ පොයින්ට් එකකට. ඊට පස්සේ නැවතත් මාකට් එක මේ විදිහේ බයි ට්‍රෙන්ඩ් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන් ඩොලර් ඉන්ඩෙක්ස් එකේ. මේ මාකට් එකට ඩොලර් එකේ නිවුස් එක රිලීස් වෙනත් එක්ක ඩොලර් එක කොහෙද යන්නේ කියලා රිලීස් වෙනකොටම ඒකේ ඩේටා රිලීස් වෙන කලින් මාකට් එකට ඒ ආපු නිවුස් එකේ ෆෝකාස්ට් එකේ ඉම්පැක්ට් එක මාකට් එකට දැන් ඇවිල්ලා ඉවරයි. මේකත් එක්ක තමයි අපිට හිතා ගන්න පුළුවන් මාකට් එක ඩිස්කවුන්ට් එකකට සෙල් එකක් කන්ටිනියු සෙල් එකකට යයි කියලා බයි කන්ටිනියු කරන්නත් හැකියාවක් තියෙනවා. මෙන්න මේ වගේ දෙයක් තමයි වෙන්න පුළුවන්. බයි එක කන්ටිනියු කරනවා නම් එතනත් පොඩි අස්වාභාවික දෙයක් තියෙනවා. මොකද බයි එක මෙහෙම ගත්තොත් බැරි වෙලාව මේ පොයින්ට් එකේ මාකට් එක හෝල්ඩ් වෙලා අනිවාර්යෙන් සෙල් එකක් එනවා. ඒක මේ බලන්න දෙයක් නැහැ. මාකට් එක බයි වුණොත් ඔන්න ඔය වගේ දෙයක් තමයි වීමේ හැකියාව තියෙන්නේ. අපි බලමු නිවුස් එකට කලින් විනාඩි 10කට 12කට කලින් මම බලන වීඩියෝ එකක් දාන්න පුළුවන් වේවි කියලා. ඒ වුණොත් අපිට හරියටම ඩිරෙක්ෂන් එක බලා ගන්න පුළුවන් කොතෙන්ද යන්නේ කියලා. දැන් මම මීට කලින් ඔයගොල්ලන්ට BTC එකේ බුල් රන් එක රියල්ම බුල් රන් එකක්ද කියලා මම ඔයගොල්ලන්ට එතෙන්දි කිව්වා 70000 75000 අතර සීමාව තුලදී. ඒ කියන්නේ මාකට් එක 70000 75000 කියන මේ සීමාව තුලදී මාකට් එක සෙල් වෙනවා කියන්නේ. ඔර බලන්න මාකට් එකේ සෙල් එක කොහොමද කියලා. මම මේකේ සෙල් එන්ට්‍රි එකට එන්ටර් වෙලා තියෙනවා මෙන්න මේ පොයින්ට් එකේ. හරියට මම මේ හරියෙන් මාකට් එකේ සෙල් එන්ට්‍රි එකට එන්ටර් වෙලා තියෙනවා. ඒකට ඔයගොල්ලන්ට පේනවද මේ මාකට් එකේ හැසිරීම? මේකේ අද ඉන්ට්‍රස්ට් රේට් එක එතකොට ඒකේ කියම් කිසි බලපෑමක් මේකට සිදුවීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ පොයින්ට් එක ගොඩක් ඉම්පෝටන්ට් පොයින්ට් එකක්. මේක අනිවාර්යෙන් මාකට් එක කඩනවා. මේක අනිවාර්යෙන් කඩයි. ඔයගොල්ලෝ ඒක බලාපොරොත්තු වෙලා ඉන්න. මේ පොයින්ට් එක අනිවාර්යෙන් මාකට් එක කඩනවා. ඒක මට 100%ක් හැමදේම නෑ 100%ක් හැමදේම අපිට කියන්න බෑ. හැබැයි මට කියන්න පුළුවන් මෙන්න මේ පොයින්ට් එක අනිවාර්යෙන් ගන්නවා. ඒ කියන්නේ 59020 කියන මේ පොයින්ට් එක අනිවාර්යෙන් මාකට් එක ගලවන එක ගලවනවමයි. මේ ගිහිල්ලා තියෙන මේ බයි එක ෆේක්. මේ බයි එක ෆේක් වීමේ හැකියාවක් තියෙනවා. එතකොට මේක ශනික අනිත් පැත්තට ගහන්න පුළුවන්. මේක ගන්නවා. ඉක්මනින්ම ගනි මේ ලෙවල් එක. එහෙම නැත්නම් තව දෙයක් කරන්න පුළුවන්. මේ ලෙවල් එක නොගෙන මෙහෙම ඇවිල්ලා මෙතෙන්ට ඇවිල්ලා මෙහෙම එකක් ගිහින් නෝක වෙන්න පුළුවන්. මම මේ ගැන මේ ක්‍රිප්ටෝ වලට වෙනම වීඩියෝ එකක් ගහන්නම්. මගේ අර මම ඔය දාපු වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක විදිහට. එතකොට මේ ක්‍රිප්ටෝ මාකට් එක වැටුණොත් ඉතින් මම ඒකෙදි කියලා දෙනවා ඔයගොල්ලන්ට මේ ලෙවල්ස් වගේ. ඒ ලෙවල්ස් පොඩ්ඩක් බලන්න. මේ වීඩියෝ එක බලමු නැති අය ගිහින් බලන්න. මේ මම මේකේ කාඩ් එකක් දාන්නම්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකක් බලන්න. මේ බුල් රන් එක රියල්ද කියලා මම එතෙන්දී ඔයගොල්ලන්ට ඉතේරියම් බිට්කොයින් කියන කරන්සි තුන තමයි මම ඔයගොල්ලන්ට පෙන්වලා දීලා තියෙන්නේ. මේ බුල් රන් එක මොනතරම් ෆේක් බුල් රන් එකක්ද කියලා තමයි එතෙන්දී ඔයගොල්ලන්ට මම පෙන්නලා දෙන්නේ. මේ බුල් රන් එක ඇත්තටම රියල් බුල් රන් එකක් නෙමෙයි. මේක බුල් රන් එකකට වඩා අපිට කියන්න පුළුවන් මේක මැනිපුලේෂන් එකක් කියලා. හාවින් ඉවෙන්ට් එකට කලින් කරපු ලොකු මැනිපුලේෂන් එකක් කියලා අපිට මේ බයි එක සම්පූර්ණයෙන් අර්ථකථනය කිරීමේ හැකියාවක් තියෙනවා. ඔන්නෝක තමයි ඇත්ත කතන්දරේ. මේ බයි එක සම්පූර්ණයෙන් මේ බයි මූවමන්ට් එක සම්පූර්ණයෙන් ෆේක්. රියල් නෙමෙයි. බයි මූවමන්ට් එක ෆේක්. එතකොට මම ඔයගොල්ලන්ට ඒ දවස්වල කිව්වා ප්‍රොෆිට් වල ඉන්නවා නම් අයින් වෙන්න කියලා. වීඩියෝ එක බලපු අයට යම් කිසි chance එකක් හම් වෙන්නේ නැති නැවත සැරයක් මාකට් එකේ ප්‍රොෆිට් කරන්න. එහෙනම් ඕක තමයි මම ඔයගොල්ලන්ට තව එකක් පෙන්වන්නම් ETH එකේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 61 62 63 64 65 66 67 68 69 70 71 72 73 74 75 76 77 78 79 80 81 82 83 84 85 86 87 88 89 90 91 92 93 94 95 96 97 98 99 100 101 102 103 104 105 106 107 108 109 110 111 112 113 114 115 116 117 118 119 120 121 122 123 124 125 126 127 128 129 130 131 132 133 134 135 136 137 138 139 140 141 142 143 144 145 146 147 148 149 150 151 152 153 154 155 156 157 158 159
මේ ගැන වැඩිදුර විස්තර අපි කතා කරමු මේ තේරියම් මේ ක්‍රිප්ටෝ වලම වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කිව්වා මේ තේරියම් chart එකේ තියෙනවා all time high එක. මම කිව්වා ඔයගොල්ලන්ට මෙන්න මේක ගන්නවා කියලා. මේක ගන්නවා කිව්වා. හැබැයි මම ඔයගොල්ලන්ට කිව්වා all time high එක නම් reach කරන්නේ නැහැ කියලා. මාකට් එක all time high එක reach කරලා නැහැ. එතකොට මේක මෙන්න මේ movement එක තනිකර fake. මේක fake. මේක fake buy එකක්. මාකට් එක වැටුණොත් කොතෙන්ද වැටෙන්නේ කියන එක අපි ඉස්සරහදී කතා කරමු මේ ක්‍රිප්ටෝ වලට වීඩියෝ එකේදී. මම මේකෙත් ඔයගොල්ලන්ට කියපු ලෙවල් වලින් මාකට් එක සෙල් වෙලා තියෙනවා. අපි බලමුකෝ ඉස්සරහට ඒක වීඩියෝ එකක් මම ගේන්නේ. දැන් අදට වීඩියෝ එක නවත්තනවා. නවත්තලා අපි නිවුස් එකට බලමු වීඩියෝ එකක් කරන්න පුළුවන් වේද කියලා. බිසි නැති වුණොත් වීඩියෝ එක අනිවාර්යෙන් නිවුස් එකට විනාඩි 5කට හෝ 10කට කලින් ෂෝට් එකක් හරි දානවා. එහෙනම් හැමෝටම ජය වේවා.